ඒ කළුව වරන්කෝ පොඩි වැඩක් කරන්න දැමියන් කර්. මට ඉන්න දීලා පලයන්කෝ. නෑ නෑ පොඩි වැඩක් කර්. දැමියන් කර් නෙමෙයි තොප් මැරියන් මට පාඩු වෙන්න දීලා පලයන්. දැමියන් ටුක් ටක් ටක් ටුක් ටුක් ටක් ටක් කර්. මොන මගුලක්ද හිරියොතප් ගස් ලැබු තෝ වතුර මෝටරයක් වගේ කර කර ගහන්නේ. අනේ කළුව වරන්කෝ මං TikTok එකක් ගහන්නේ මේක ට්‍රෙන්ඩ් එක බෑ. බෑ බෑ බං කම්මැලි. මොකද්ද බං මේ TikTok කරන නංගි කෙනෙකුත් ගෙනාවා අපේ වැඩේට භාග්‍ය පොයින්ට් දැන් මම එකන් ආයේ වරෙන්කෝ 1 මිලියන් යන වැඩ හොඳ ෆලෝවර්ස් ටිකක් දාගන්න පුළුවන් වැඩ. ඇයි අයියේ එයා එන්න බෑ කියනවද වැඩේට? නෑ නෑ නංගි මෙයා වැඩේට එනවා. දන්නේ නැද්ද මේ ගම්වල බල්ලෝනේ මේ වරෙන් එනකො මාව නෝන්ඩි කරන්න ඕන මං අන්තිම පාර මං දැමියන් කියලා ඔබ ගර් කියපන් ඈ. ඔන්න 1 2 3 දැමියන් කොන්දට ටක්කට ටක්කට ටචින් ගර් කියපන් යකෝ බල්ලෝ කියපන්. මේ මාව නිකන් මිනි මරුවෙක් කරන්න එපා හොඳේ. අඩෝ අඩෝ එලකිරි එලකිරි ඔක තමයි කියන්න ඕනේ දැමියන්. ඒ හරි හරි නංගි වැඩේ හරි ගියා මූ ගර් කිව්වා. ඔයා රෙකෝඩ් කරගත්තා නේ නියමයි. මෝඩයි සද්ද නිකන් වෙන ගර් එකක් ආවේ ඔරිජිනල් එක නෙමෙයි. ඔරිජිනල් එක අම්මගේ රෙද්ද මේ මේක ගත්තේ මැරෙන්න තුල ලෝක අමාරුයි මේ බලාම පිස්සු කියවනවා. වීඩියෝ එක හොඳ නම් ෂෙයා කරන්න කමෙන්ට් කරන්න ලයික් කරන්න thank you..